අයිවන් ඔන්න පොඩි පණිවිඩයක් කියන්න ආවේ ජනවාරි 24 වෙනිදා හත්පෙතිමල නාට්‍ය උළෙල ප්‍රේක්ෂා නාට්‍ය උළෙලට සමගාමීව මරදාන ටවර් හෝල් එකේ තියෙනවා 3:30යි 6:30යි. ඉතින් ලස්සන ළමා නාට්‍යයක් මේක. ළමා නාට්‍ය කිහිපයක් එක්ක තමයි මේ වැඩේ යන්නේ කියලා ආරංචිය මට තාම බලන්න බැරි වුණා. ලස්සන වැඩක් කියලා ගොඩ දෙනෙක් කතා වුණා. ඉතින් මාත් වෙනවා හත්පෙතිමල බලන්න ජනවාරි 24 වෙනිදා මරදාන ටවර් හෝල් එකට 3:30ට 6:30.